ආයුබෝවන් ඔයාලට. අද මම ඔයාලට ගෙනාවේ කිරිපිටි වසවිස නැතිව ගෙදරදිම හදාගන්න විදිය. හරිම ලේසියෙන් ඔයාලට හදාගන්න පුළුවන්. මම හෝර්ලික්ස් වීඩියෝ එක දැම්මට පස්සේ ඔයාලා මගෙන් ඉල්ලුවා කිරිපිටි හදන විදිය කියලා දෙන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක තමයි අද මම ඔයාලට ගෙනාවේ. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකට subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මෙතන තියෙනවා fresh milk නැත්නම් එළකිරි ලීටරයක්. මෙතන තියෙනවා සීනි මේස හැඳි දෙකක්. මම දැන් මේ වගේ ලොකු non stick භාජනයක් ලිපේ තියලා තියෙනවා. දැන් කිරි ටික දාන්න. ගින්දර මේ වෙලාවේදී ඔයාලා මධ්‍යම ප්‍රමාණයේ තියාගන්න. දැන් අඩිය අල්ලන්න නැති වෙන දිගටම හැඳි ගන්න. මේ වගේ ලොකු භාජනයක් ගත්තම ඔයාලට ඉක්මනට හදා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවනේ වටේ මේ වගේ තැම්පත් වෙනවා. දැන් වතුර ගතිය අඩු වෙලා තියෙන්නේ. වටේ ටිකක් මේ විදිහට හොඳට එකතු කරගන්න. දැන් දිගටම හැඳි ගන්න. දැන් බලන්න ගොඩාක් හිඳිලා උකු වෙලා තියෙනවා. මම ස්පැචුලා එකෙන් මේ විදිහට හැඳි ගන්නවා. වටේ හොඳට එකතු කරගන්න. ඔයාලා මේක දිගටම හැඳි ගන්න ඕන. දැන් ඔයාලට පේනවනේ ක්‍රීම් වගේ වෙලා තියෙනවා. ගින්දර අඩු කරගන්න නැත්නම් මේක පිච්චෙන්න පුළුවන්. දැන් හොඳට මුක්කු වෙලා තියෙනවා. දැන් ඔයාලා අඩිය අල්ලන්නේ නැති වෙන්න ඔක්කොම මේ විදිහට එකතු කරගන්න. දිගටම හැඳි ගන්න. දැන් ගින්දර අඩු කරලා මේ විදිහට වේලෙන්න තියන්න. මේ විදිහට හදනකොට ඔයාලා අඩිය පිච්චෙන්න දෙන්න එපා. එහෙම වුණොත් රස වෙනස් වෙනවා. දැන් මෙතන තියෙන්නේ අපි හදාගත්ත පේස්ට් එක. දැන් මේ විදිහට පොඩි පොඩි කෑලි වලට වෙන් කරගන්න. ඔයාලට ඕන නම් මේක අවුවේ තියලා වේල ගන්න පුළුවන්. අවුව නැති අයට තමයි අද මම මේ ක්‍රමය කියලා දෙන්නේ. මේ විදිහට මේ ටික කලින් භාජනයටම දාන්න. දැන් මේ විදිහට ලොකු කෑලි තියෙනවා නම් ඒව පොඩි කරගන්න. මේ වෙලාවේදී ඔයාලා අඩුම මට්ටමේ ගින්දර තියාගන්න. අපිට මේ මිශ්‍රණය වේල ගන්න විතරයි ඕන. මේක බදින්න ඕන නැහැ. නැත්තම් වෙන්නේ මේ මිශ්‍රණය පිච්චෙන්න පුළුවන්. එහෙම වුණොත් මේකේ රස වෙනස් වෙනවා. දැන් අඩුම ගින්දරේ තියලා හිමින් වේලෙන්න දෙන්න. දැන් ටිකක් වටේ ක්‍රිස්පි. මම දැන් ආයෙත් පිඟානකට දානවා. මේ විදිහට ලොකු ලොකු කෑලි තියෙනවා නම් පොඩි කරගන්න. තවම ගොඩාක් ක්‍රිස්පි නැහැ. දැන් මේ ටික ආයෙත් කලින් භාජනයටම එකතු කරන්න. පුළුවන් තරම් ලොකු කොටස් පොඩි කරගන්න.
ආයෙත් කලින් වගේම හැඳි ගාලා මේ විදිහට වේල ගන්න. ගින්දර අඩුම මට්ටමේ තියෙන්න ඕන. මේක බදින්න එපා වේලුණාම ඇති. අවුවේ දානවා නම් ඔයාලට ගොඩක් ලේසියෙන් මේක හදා ගන්න පුළුවන්. දැන් මේ ටික ගොඩක්ම ක්‍රිස්පි. දැන් මම ලිප ඔෆ් කර ගන්නවා. මම දැන් වෙනම පිඟානකට මේ ටික මාරු කරගත්තා. නිවෙනකොට තවත් ක්‍රිස්පි වෙනවා. දැන් හොඳටම නිවුනම සීනි මේස හැඳි දෙකක් එකතු කරන්න. හොඳට කවලම් කරන්න. දැන් ඔයාලා මේ ටික හොඳට ග්‍රයින්ඩ් කර ගන්න ඕන. මේ තියෙන්නේ මම ග්‍රයින්ඩ් කරගත්ත පිටි ටික. හොඳටම සියුම් දූවිලි වගේ වෙන ග්‍රයින්ඩ් කර ගන්න ඕන. ඒ වගේම හොඳටම සියුම්ව හලා ගන්නත් ඕන. දැන් මේ විදිහට තමයි අපේ කිරිපිටි ටික තියෙන්නේ. මේ ඉතුරු වෙන ටික ඔයාලා ආයෙත් ග්‍රයින්ඩ් කරලා ගන්න. මේ තියෙන්නේ අපි ගෙදරදීම හදාගත්ත වස විස නැති කිරිපිටි. ඉතින් හරිම ලේසි නේද? අවුව තිබුණත් නැතත් ඔයාලට ගෙදරදීම කිරිපිටි හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් විස සහිත කිරිපිටි කඩෙන් ගෙනල්ලා බොන්නේ නැතිව මේ විදිහට ගෙදරදීම හදාගන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.